වර්ණස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් පහසු රසවත් ඒ වගේම අඩු වේදම් රෙසිපි එකක් තමයි අරගෙන ආවෙත් තියෙන්නේ. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ අල විතරක්ම පාවිච්චි කරලා පොටේටෝ නගට්ස් හදන විදිහ. ඉතින් අපි මේ ස්නැක් එකට අල විතරක්ම පාවිච්චි කරන නිසා නිර්මාංශික කෙනෙකුට හොඳින් ගැලපෙනවා. ඒ වගේම තමයි මේක අල විතරක් පාවිච්චි කරා කියලා නැහැ. ගොඩක් හොඳ රසයක්, ගොඩක් හොඳ පෙනුමක් තියෙනවා. ඒ නිසා බලමු මේ පහසු රසවත් අඩු වේදම් පොටේටෝ නගට්ස් කොහොමද හදන්නේ කියලා. මම මෙතන අලගිනි දෙකක් අරගෙන තියෙනවා. මෙතන ග්‍රෑම් වලින් ග්‍රෑම් 350ක් තියෙනවා. ඊළඟට මම මේ අල ටික පුංචි කෑලි වලට කපලා හොඳින් තඹගත්තා. මේ තියෙන්නේ මම මේ විදිහට තඹගත අල ටික. ඊළඟට අපි මේ අල ටික හොඳින් පොඩි කරගන්න ඕනේ. අලවල පුංචි පුංචි කෑලි ඉතිරි නොවෙන්න හොඳින් පොඩි කරගන්න මේක පේස්ට් එකක් වගේ වෙනකන්. මේ තියෙන මේ විදිහට පොඩි කරගත්ත අල ටික. ඊළඟට මම කරන්නේ මේ වගේ පොට්ටයක් ලිපෙන් තියලා ඒකට තෙල් තේ හැඳි දෙකක් එකතු කරනවා. තෙල් ටික හොඳින් රත් වෙගෙන එද්දි මම ඒකට හීනෙන් ලියාගත්ත ලුණු කිරි කාලා අවුමිරිස් කරල් 3-4ක් ඒ වගේම කරපිංචා ටිකක් එකතු කරනවා. ඔයාට මෙතනදී අවුමිරිස් වෙනුවට කොච්චි වගේ දෙයක් එකතු කරන්න පුළුවන්. මේක වැඩියෙන් සරට ඕන නම් වැඩියෙන් කොච්චි අවුමිරිස් එකතු කරන්න. ඊළඟට මම මේ ටික තෙලෙන් හොඳින් ටික වෙලාවක් බෙදෙන්න ඉඩ හරිනවා මේ විදිහට. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ බලනවා ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතුපාර subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා එනසල් 4ක්, කරාබුනරි 3ක් සහ පොඩි කුරුඳු පොත්තක්. ඒක දැන් තෙලට දානවා. ඉතින් වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලියහා තියෙන info box එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. දැන් එනසල් කරාබුනරි කුරුඳු පොතු ටිකත් හොඳින් තෙලෙන් බැදෙන්න ඉඩ හරින්න. ඊළඟට මම මේකට ගම්මිරිස් කුඩු තේ හැඳි එකක් එකතු කරනවා. ඊට අමතරව ඔයාලගේ රසය අනුව ලුණු එකතු කරගන්න. මම අලතැම්බේ ලුණු දාලා නෙමෙයි නිකම්ම. මේ හැමදේම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගෙන ඊළඟට මම පොඩි කරගත්ත අල ටික එකතු කරනවා. ඊළඟට ටෙම්පරාදුව සහ අල ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න. ලිපේකින් තමයි මේ වෙලාවේදී ගොඩක් අඩු කරන්න. අල ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරලා ඊළඟට මම මේකට හීනෙට කපාගත්ත ලුණු කොළ ටික එකතු කරනවා. ඉතින් ඔයාලට මෙතනදී ලුණු කොළ වෙනුවට කොත්තමල්ලි කොළ ටිකක් එහෙම නැත්නම් කොට කොළ ටික ඒ වගේ කැමති කොළ වර්ගයක් එකතු කරගන්න පුළුවන් රසය සහ ගුණය වැඩි කරගන්න. දැන් අපේ නගට්ස් මිශ්‍රණය ලෑස්ති. මම දැන් මේක ලිපෙන් ඉවත් කරගන්නවා. ඊළඟට මම මේක ඉක්මනින් වෙනත් භාජනයකට මාරු කරලා නිවෙන්න ඉඩ හරිනවා. ඉතින් මේ මිශ්‍රණය හදාගත්තී අල ගොඩාක් තම්බ ගන්න එපා. එතකොට මිශ්‍රණයේ දීගතියක් ඇති වෙනවා. ඒ වගේම පුළුවන් තරම් අල ටික ස්ටීම් කරලා ගන්න. එතකොට මේ වගේ හොඳ ඝන ගතියට මිශ්‍රණය හිටනවා. ඊළඟට මම මේ මිශ්‍රණයට පාන් පිටි මේසෙන් 3 කලක් වගේ එකතු කරනවා. ඉතින් මේ මිශ්‍රණයට පාන් පිටි එකතු කරපුවාම අපි මේක බදෙද්දී විසිරෙන්නේ නැතුව හොඳට බැඳිලා හිටිනවා. ඒත් එක මේකේ තියෙන කුරුඳු පොත්තු කරාබුනටි කෑලි ඉවත් කරගන්න මේ විදිහට. ඊළඟට අල මිශ්‍රණය මේ වගේ බෝලයක් හදාගෙන ඒකේ කොටස් වලට කපා ගන්න මේ විදිහට. ඊළඟට ඒ කොටස් වෙන වෙන මේ විදිහට බෝල කරලා ඊළඟට ඒ කොටස් සමාන කෑලි වලට කපා ගන්න පුංචි. එතකොට අපිට සමාන ප්‍රමාණයේ නගට්ස් හදා ගන්න පුළුවන්. මම මේ පොඩි පොඩි බෝල වලින් කපාගත්ත පුංචි කෑලි අරගෙන මේ වගේ අතේ බෝල කරලා ඊළඟට මේ වගේ දිග හැඩයට හදා ගන්නවා රෝල් එකක් විදිහට. මේ විදිහට අල්ල උඩින් තියලා හොඳින් රෝල් කරන්න ලස්සනට හිටින්න. ඒ වගේම දෙපැත්තෙම මේ වගේ ගහ ගන්න සිලින්ඩර් එකක් වගේ හිටින්න. මෙතන අලබොලේ හදාගත්තේ මුලින්ම ගොඩක් තදට හදාගන්න. මොකද ගොඩක් බොරොල් ගතිය තිබුණොත් මේක බදිද්දි විසිරෙන්න පුළුවන්. ඒ කියන්නේ පුපුරන්න වගේ. මේ වැඩේ කරද්දී අතේ හොඳින් තෙල් ටිකක් ගා ගන්න. එතකොට ගොඩක් පහසුවෙන් මේ වගේ නගට්ස් හදාගන්න පුළුවන්. ඉතින් මෙතන මම මේ විදිහට හදාගත්ත පොටේටෝ නගට්ස් ටික ඊළඟට මම මේ ටිකේ පාන් කුඩු තවර ගන්න යන්නේ. ඒකට මුලින්ම මම පාන් පිටි පේස්ට් එකක් හදා ගන්නවා. ඒකට පාන් පිටි මේසෙන් දෙකක් දාලා වතුර කෝප භාගයක් දාලා ගොඩක් ඔක්කො බැටර් එකක් හදා ගන්නවා මේ විදිහට. අපි හදාගෙන පාන් පිටි බැටර් එක මෙන්න මේ වගේ ටික ගතිය තියෙනවානේ. ඊට අමතරව මම මෙතන පාන් පිටි තවත් මේසෙන් දෙකක් වගේ අරගෙන තියෙනවා. ඒ වගේම පාන් කුඩු වෙනම අරගෙන තියෙනවා. හදාගත්ත බැටර් එක වෙනම තියෙනවා. මුලින්ම නගටයක් අරගෙන මේ වගේ පාන් පිටි තවර ගන්නවා. නගටිකේ පාන් පිටි තවර ගත්තාම මේක බදිද්දි පුපුරනවා නම් ඒක වලකිනවා. ඊළඟට වැඩිපුර තියෙන පාන් පිටි මේ වගේ ගසලා අයින් කරලා හදාගත්ත පාන් පිටි බැටර් එකට දාගන්නවා. දාලා මේ විදිහට හොඳින් කෝට් කරගන්නවා. පාන් පිටි බැටර් එක මේ රෝල් එකේ හැමතැනම ගාගෙන ඊළඟට වැඩිපුර තියෙන බැටර් එක මේ විදිහට හොඳින් ඉවත් කරගෙන පාන් කුඩු එකට දාගන්නවා. මේ වගේ ගෑරුප් එකක් පාවිච්චි කරන්න ගොඩක් පහසුයි.
ඊළඟට පාංකුරුත් මේ වගේ හොඳින් තවර ගන්න ඕනේ. ඉතින් මේ විදිහට බැට් එකේ ගිල්ලවල පාංකුරු තවර ගන්න එක නගට්ස් එක දෙපාරක් කරනවා නම් ගොඩක් හොඳයි. එතකොට නගට් එක ගොඩක් ලස්සනට හිටිනවා. ඒ වගේම තමයි බදිද්දි පුපුරන එක වලකිනවා. මම ඒ වගේ දෙපාරක් කරගන්නවා. මෙතන රෝල් ටික එකපාරක් හොඳින් පාංකුරු තවරලා පැත්තකින් තියලා ඒක ඝන වුණාට පස්සේ දෙවෙනි පාර ගන්න. මොකද මෙහෙම එක දිගටම කරන්න ගියොත් බැට් එකට පාංකුරු වැටිලා බැට් එක තද ගතියට එනවා. මම ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා ඩබල් කෝට් කරන එක එකපාරම පෙන්නුවේ. දැන් මේ විදිහට ඉතිරි රෝල් ටිකත් හදා ගන්නවා. ඉතින් මෙතන මම ඒ විදිහට හදාගත්ත පොටේටෝ නගට්ස් එහෙම නැත්නම් පොටේටෝ රෝල් ටික ඔයාලට පේනවා ඇති ඔක්කොම එකම හැඩයට එකම ගානට ගොඩක් ලස්සන තියෙනවා කියලා. ඉතින් කෑමක් හදද්දී ඒක ගොඩක් රසට හදනවා වගේම ගොඩක් ලස්සන දකින්න කෙනාගේ ඇස් වලට ප්‍රිය වෙන්න හදන්න පුරුදු වෙන්න. ඊළඟට මේ රෝල් ටික හොඳින් තෙලේ බැද ගන්න ඕනේ. ඉතින් මේ ටික බදිදී තෙල් එක හොඳින් රත් වෙලා තියෙන්න ඕනේ. ඒකෙන් රෝල් එකක් තෙලට දාලා විනාඩි 2-3ක් ඇතුළත මේක රන්නන් පාටට හැරෙන්න ඕනේ. ඉතින් අපි රෝල් එකක් කට්ලට් එකක් මේ වගේ කෑමක් ගැඹුරු තෙලේ බදිද්දී තෙල් එක හොඳින්ම රත් වෙලා තියෙන්න ඕනේ. මොකද තෙල් එක රස්නේ මදිව තිබ්බොත් මේක තෙලේ පෙඟිලා පුපුරන්න බලනවා. ඒ නිසා තෙල් එක හොඳින් රත් වෙලා තියෙන්න ඕනේ. ඔන්න ඔයගොල්ලෝ දැන් පේනවා ඇති අපේ පොටේටෝ නගට්ස් එක ගොඩක් ලස්සනට බැදිලා තිනවා කියලා. මම දැන් මේක තෙලෙන් මේ විදිහට ඉවත් කර ගන්නවා. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති කොච්චර ලස්සන තියනවද කියලා ලස්සන පාටක් තියෙනවා. ඒ වගේම එකම ප්‍රමාණෙත් තියෙනවා. ඉතින් මට අලග්‍රෑම් 350 මේ වගේ පොටේටෝ නගට්ස් 12ක් හදාගන්න පුළුවන් වුණා. සාමාන්‍යයෙන් මේ දෙකක් වගේ එක්කෙනෙකුට ප්‍රමාණවත්. ඉතින් මේකේ පිටින් හොඳ ක්‍රිස්පි ගතියක් තියෙනවා. ඒ වගේම ඇතුළට ගම්මිරිස් අමුමිරිස් වගේ දාලා තියෙන නිසා හොඳ සැර ගතියක් තියෙනවා. ඉතින් මේක ඉඟුරු දාව ප්ලේන් ටිකක් එක හොඳින් මැච් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන් මේ පොටේටෝ නගට්ස් රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.